එක කණ්ඩායමක් හැමතිස්සේම ප්‍රටෙස් කරනවා රටේ මොන දේ කරන්න ගියත් කකුලෙන් අදිනවා ඉතින් එතොර මේ රටේ ත්‍රස්තවාදී කණ්ඩායම් දෙකක් තියෙනවා බයනතුව කියන්න ශුවද 100% දම කිවට කන්න අවුලන්න චෙන්නෑවල බෑනි කරන්න අපිට ඇයි චෙන්නෑවල කේස්නේ මට දැන් ජෝකක්නේ මේක අපිට කොතනද වැරදුනේ රාජත් පරදුන්න එක වැරදුන්නෑ ඔගලන් ඉන්න මේ වෙන ලෝකක නෙක්ස්ටිය මම්පොඩි අලුත් වැඩක් කන්නවා අපේ ආමුක එක පලන තාට මේ ප්‍රෝග්‍රම ලියල තියගන්නම කියනදේ සිදුව වචන කව් එක් කිව නැත්තම් එදාට මංවාට මගේ YouTube චනල එක දෙන ලියලා අවුරුදු විස්සක් තිස්සේ මගෙන්මයි ප්‍රශ්නයව ඇමතිස්සම වෙනසකට මං අහනද ප්‍රශ්නටය ආන් ඉරා ජීරත්න කොහොද හොදකින්න අලුත්වාගේ අලුත් ප්‍රෝග්‍රම් එකට ආවයිති හරි සන්තෝ තැංකෝ අපේ ආරධනාව මේ එක්සප් කරලා අප එක අපි ගොඩක් සතුටේ ඔන්ලාගෙන අදිංකවා කරන දන්න ඕන කියන්න උමනාද කරන මේ දවස්සල ඒ ප්‍රශ්නය විල්ලා නෝමල් ප්‍රශ්නයක් මේ දවසල ගන අතරම පෞගිය මුළු මාසම ම ලෑස්තුනා ශෆ්‍රාගේ පොඩ්කාස් ප්‍රෝග්‍රම කරන්න මේ ප්‍රෝග්‍රෑම එකරන්න මේ මුළු මාසම මම අතර ලස් ශෆ්‍රා වැඩක්කව ටක්ගල කරනනේ අපි වදන්න අපි මුලාමතක නැති මිනිස්සුනේ අපි පරණ යාලු ඉන්න ඇති ම මේ මාසම මේ ප්‍රෝග්‍රම් එක වැඩසටහන්ට ලැස්තිවුණ හරි මේ කියන්න මේ දැන් මගේ අර සිින්දුවක් හදන්න අවුරුත්තුනක්ති සේ එකත් හදනවා එකත් මේ දවසල එක වැඩකටු තියනවා ඉතා හොඳින් කියනක රජ්මනාද වෙන්නේ out ජෝක්ස් හලුත් ස්ටඩියක හැදවායකටවා ගේ ප්‍රෝග්‍රම්ස් ටිකන YouTube ප්‍රෝග්‍රම්ස් ටිකනවා ඉරා ජොල්ලයින් ප්‍රෝග්‍රම එකන මියසික් ප්‍රෝග්‍රම එක වගේ මගේ පොලිකල් ප්‍රෝග්‍රම් ගැන බයිතක්සලාවක ඉතා ජනප්‍රිය එක ඒවැඩි කරගෙන සහ මං අලුත් හින්දි අල්බම එකක් කරනවා එකෙත් සිින්දුරි මට පෙන්වා එක ඉතින් තාම මං එක්ස්පෙරිමෙන්ට් කරන ගොඩක් දේවල් අලුත් මාකට් එකක් ලොකුම් මාකට් එකක් ඉතින් තාම එක්ස්පෙරිමෙන්ට් කර ඉගෙනගෙන හදනවා මාරුගන්නවා සිින්දුවා ලෙරික්ස් ලියනවා අයමාරුගන්නවා බැකන් ෆෝත් යන ගුඩා හරියට ෆයින් ටියවුන් කරලා එනකං ඉතින් වැඩ කරගෙනවා හරි දැන් අපි වෙනත් ටොපික්ස් වලට යන්න කලින් අපි මියුසික් ඉතින් අපි මියුසික් වලින් නේ අපි ආවේ ඉතින් මියුසික් වලින් පටන් ගමු අලුත් ඇල්බම් එක ගැන කියමුකෝ දැන් මේ ඉන්දියාවල ඇල්බම් එකක් කරන ඇයි මේ දැන් ලංකාවේ සින්දු කරන්නේ නැද්ද නෑ එහෙම ගන්නේ ලංකාවේ මම සින්දු නැත්නම් ලංකාවේ දැන් ප්‍රූව් කරන්න දෙයක් නැහැ කියලා වගේ සින් නැද්ද නෑ එහෙම නෙමෙයි මම මේ සින්දු හැදුවනේ ගොඩක් ඔව් ඉතින් ගත්තොත් ඔය අහංකාරනගරේ ගේමක් දීලා ජේටොන් ස්ටෝරී මතකමන්දිර සිල්බිඳ ගත්ත කාලෙන මනමාලී ආශාවරී නිල් දෙනෙති කතරිනා මනමාගේ සිින්දු ගානාවක් හැදවා හැම ජෙනරේෂන් එකටම තිං මම දැන් පොඩක් ක්‍රැවල් කරන්න පටන් ගත්තා මට දැන් නිදහස තියන ගොඩක් ෆ්‍රී ඉතිං ඉන්ඩියා පැත්තර පොඩක් ගියා හ යනකොටේ මට තේරුණා ඒනජීක වෙනස් ඕකේ වයිබ් මට මගේ අර 2004-5 ඒ කාලේ ලංකාවේ මියුසික් හදනකොට තිබ්බ ලංකාවේ එනජීක ඒනජීක මට ආයි එහෙදී මට තේරුණා ඒ ඉන්න වැඩ කරන කට්ටියත් එක්ක මට ඒනජීකාවා එහෙ එතකොට මට තේරුණා මට මේ හරි ආස හිතුණතා වැඩ කරන්න දැන් වා ඉන්දියන් මාකට් එකට යන්නේ මේ අද ඊයේ නෙවෙයි මුලින් නම් ඉන්දියන් මාකට් ඉන්දියන් සින්දු කරලා අලුත් දෙයක් නෙමෙයි මම චෙන්නයි වල ගොඩක් වැඩ කරලා තියෙනවා දැන් මගේ ප්‍රශ්නය වගේ ඇවිල්ලා දැන් ලංකාවෙත් දැන් සින්දු කරානේ දැන් පහුගිය අවුරුදු දෙක තුනකින් ලංකාවට ආයි වැඩක් නෑ සින්දුවක් කරලා දැන් ඉතින් එච්චර රීච් වෙන්නෙත් නෑ ඒ හින්දාද එහෙම ඉන්දියාවට නෑ ඉතින් මං ඔය අලුත් කලාවක් කොන්සර්ට් එක ඔය කරනවා අහංකාර නගරේ කරනවා ඒ හැම කොන්සර්ට් එකම සෝල්ඩ් අවුට් ලංකාවෙන් එලී ගියත් සෝල්ඩ් අවුට් විශාල පිරිසක් සපෝට් කරනවා ඉතින් ඒ සින්දු අහපු විශාල පිරිසක් ඉන්නවා ඒ සින්දු වලට සපෝට් කරන රීච් වෙන්නේ නෑ කියලා දැන් නෑ ඉතින් සින්දුවක් හදලා ඉවරලා මං අර දඟලන්නේ මේ ඒ කියන්නේ ෆෝස්ෆුලි මිනිස්සුන්ට සින්දු අස්සන්න ටික්ටොක් එකේ රීල්ස් හදාගෙන ටික්ටොක් එකේ රීල්ස් 1000ක් විතර හදනවා එහෙම මම කරන්නේ නෑ. ඔය කියන්නේ ෆෝස් ෆීඩ් වලට කැමති නෑ. එහෙම බලෙන්
හැම දිස්සේම දාන්න නැතුව මම සින්දුවක් හැදුවා. දැන් මං හදපු ඔය කතිරිනා සෝං එක අන්තිම අවුරුදු කීපේ හදපු සෝං එකත් ඒකත් මම හිතන්නේ YouTube එකේ කෝටියකට වඩා ගිහිල්ලා තියෙනවා. ඒව හැම ෆෝස් කරලා හදපු Google Ads ගාලා එහෙම නෙවෙයි. නෑ එහෙම දුන්නේ දිනු සින්දු නෙමෙයි. නිල් දෙනති කියන සින්දුවත් එහෙම බලෙන් දුන්න සින්දුවක් නෙමෙයි. ඒක කාලයක් එක්ක හිමින් යන සින්දුවක්. ඉතින් සමහර සින්දු තියෙනවා එකපාරට හිට් වෙනවා. මම උදාහරණයක් දෙන්නම්. අපි අහංකාර නගරේ රන් නින්දනවන හැන්දෑවේ ඒ කාලේ එතකොට ආලෝකේ ඒ සින්දු පීක්ම සින්දු තිබ්බ කාලේ ඔයාගේ කරපු ට්‍රේන් සෝං එක එලියට ආවේ නෑ. ඒක ටීවී එකේ ප්ලේ වුණා. හැබැයි සින්දුව එහෙම ඩෝන් ගාලා එලියට ආවේ නෑ. correct. හැබැයි අවුරුදු ගානට පස්සේ ඒ සින්දුව ඔයාත් දැන් ෂෙයා කරත් ප්‍රොෆයිල් එක ඔයා මේ දැන් ෆෝන් එක අරන් ෂෙයා කරත් මට පෙන්වන්න පුළුවන් ෂෙයාස් කීයක් වෙනවද කියලා ඒ සෝං එකට. ඒ කාලත් එක්ක මිනිස්සු සමහර සින්දු හිමින් ආදරය කරන සින්දු තියෙනවා. ඉතින් මම දැන් කරන්නේ මේ අර බොරු කියන්න ඕනේ කාලයක් 2016 17 18 වගේ කාලෙදී මම මේ වයිරල් YouTube ඇල්ගොරිදම් එකත් එක්ක සෙල්ලම් කරන්න පටන් ගත්තා. ඊට පස්සේ වයිරල් යන්න අමුතු කන්ටෙන්ට් හැදුවා, බවුන්ඩරීස් කැඩුවා. ඒව ගැන සන්තෝසයි. හැබැයි කාලෙකදී මට තේරුණා මම ඇල්ගොරිදම් එක පස්සේ පන්නනවා වැඩි කියලා. එතකොට මගේ මියසික් ප්‍රඩක්ෂන් පැත්ත අමතක කළා. මම මේ සම්පූර්ණ 90% ෆෝකස් කරන්නේ සින්දුව වයිරල් යවන්න කියලා. ඊට පස්සේ මම ඒකෙන් චුට්ටක් අයින් වුණා. අයින් වෙලා තමයි දැන් මම පොඩ වාඩිලා මේ ආයි ප්‍රඩක්ෂන් පැත්ත බීට්ස් මික්සිං මාස්ටරින් ඒ පැත්ත ෆෝකස් කරලා ප්‍රඩක්ෂන් කරන්න. ඉරාජ් දැන් මට කියන්න දැන් භාතිය සන්තෝෂා ඉරාජ් තමයි ලංකාවේ මියුසික් ට්‍රෙන්ඩ් එකම වෙනස් කරේ. ඊට පස්සේ තමයි අපිත් සින්දු කියන්න ආවේ. In your own language, what is a hit material? හිට් මටීරියල් එක හිට් සෝං එකක් කියලා මම බලන්නේ දැන් ටික්ටොක් එකේ වයිරල් යන්න හොඳයි. YouTube එකේ වයිරල් යන්න හොඳයි. YouTube එකේ නම්බර්ස් තියෙන හොඳයි. 10 million 20 ලොකු ගණන් තියෙන හොඳයි. හැබැයි ඒ කිසි දෙයක් තිබ්බත් තමන් පාරේ යනකොට මිනිස්සු අඳුරනවා නම් අයියා සින්දුව මාරයි කියනවා නම් කොන්සර්ට් එකක පර්ෆෝම් කරනකොට 5000ක් 10000ක් 15000ක් සෙනග සින්දුවේ වචනයක් නෑර කියනවා නම් තමයි සින්දුවක් හිට් කියලා මම ගන්නෙ. ඒක ලංකාවේ කොළඹ, ගාල්ල, මාතර, හම්බන්තොට ඉඳලා නුවර, ආනුරාධපුරේ හැම පැත්තෙම සින්දුව කියනවා නම් තමයි මම සින්දුව හිට් එකට කරන්නේ. මොකද මම දැකලා තියෙනවා ගොඩාක් ආටිස්ට්ලාගේ අලුත් අයගේ විශේෂයෙන් YouTube එකේ සෑහෙන YouTube වල වඩා TikTok කරේ මේ views තියෙනවා. හැබැයි ඒ කැරක්ටර් එක සමහරට අඳුරන්නේ නැහැ. සින්දුව සමහරට දන්නවා. මේ සමහර සින්දු වචනත් පර්ෆෝම් කරන කොහරි ඒ කියන්නේ කොන්සර්ට් එක ප්ලේ කරලා වචනයක් නැද්ද කියන්නේ. ඉතින් ඒක තමයි මම හිතන්නේ සින්දුවක් කිව්වොත් මිනිස්සු කිව්වොත් ආදරෙන් කෑ ගහලා ඒක හිට් එකක්. right. දැන් විරාජ් දැන් ආයි මියුසික් කරන්න පටන් අරන් පොඩි බ්‍රේක් එකකට පස්සේ දැන් ඔයාගාවට එනවා ආටිස්ට් කෙනෙක් හරිද? ඒක අලුත් නැත්තම් පරණ කොහමද? ඔයා ඒ කරන ප්‍රොඩක්ට් එකේ මොනවාද ඔයා බලාපොරොත්තු වෙන්නේ? ඔයා මොන වගේ ප්‍රොඩක්ට් එකක්ද ඒ ආටිස්ට් දෙන්නේ? මොනවාද ඔයා බලන ෆැක්ටර්ස්? දැන් ආටිස්ට්ට ප්‍රොඩියුස් කරන්නේ නෑ මම. මේ මත් එක්ක වැඩ කරපු කීප දෙනෙක් එක්ක විතරයි මම දැන් කතා කරාම මාත් එක්ක පරණ එක මම හදනවා. මොකද මම දැන් වැඩි කාලය යොදවන්නේ මට කියන්නේ මගේ ප්‍රොඩක්ෂන් පැත්තේ සහ මට මගේ ආයර එනර්ජි එක වැඩි කරගන්න ඕනේ. ඉතින් මම අලුත් ආටිස්ට් කෙනෙක්ට ගොඩක් මේ වෙලාවේ දැන් චුටි බ්‍රේක් එකක් ගත්තා. ඉස්සරහට කරන්න පුළුවන්. හැබැයි මම පොඩ්ඩක් දැන් මාව පොඩ්ඩක් ફોකස් කරනවා මේ ටිකෙන්. හරි. දැන් අපි කතා කරමුකෝ ඔයාගේ අර හින්දි ඇල්බම් එක. මම මුළු ඇල්බම් එකම මට ඔයා පෙන්නුවා. එකින් එක දාලා එකින් එකට වෙනස්. මම ඔයාටත් කිව්වා ඒක නිකන් කෙලින්ම බොලිවුඩ් සීන් එකේ තියෙන්නේ කියලා. දැන් එතනදී ඔයා මොනවාද බැලුවේ? දැන් ඔයාගේ අයිඩියාක් තිබ්බද අපි මම මේ සින්දු 10ට නැත්තම් 12ට මේ ආටිස්ට්ලා තමයි පාවිච්චි කරන්නේ ඒකෝ ලංකාවෙන් නැත්තම් ඉන්දියාවලින්? ඒ කොහමද ඒක ප්ලෑන් කරගත්තේ? ඒ අයිඩියා එක ආපු වෙලෙන් නම් තාම මම මේකේ වැඩ කරනවා. ඕකේ. තාම මේ මුළු ඇල්බම් එකේම ඇත්තටම මම ඉන්නේ තාම සමහරට 20ක් 30ක් වගේ.
තාම මම වැඩ කරනවා. මම සමහරට ඒ සින්දු 10ක් දැන් සින්දු 10ක් කම්ප්ලීට් කරලා තිනවා. සමහරට මම හෙට ඒ සින්දු 10ම ලිරික්ස් ඔක්කොම මාරු කරලා ප්‍රොඩක්ෂන් උත් සම්පූර්ණ වෙනස් කරන්න ඉඩ තියෙනවා මම. ඕකේ. ඒ කියන්නේ මම දවසින් දවස එක චේන්ජ් කරනවා මට ඒක 100% හැපි වෙනකම්. සහ මම ඒ සින්දු හදලා මං එහෙ ඉන්න ආටිස්ට්ලත් එක්ක ගොඩක් ඔපිනියන්ස් ගන්නවා. ඉතින් මගේ වාසනාවට මට එහෙ හම්බුණා සලීම් සුලේමාන්. සලීම් සුලේමාන් කියන්නේ මුළු ඉන්දියාවේම ඉන්න බොලිවුඩ් ඉන්ඩස්ට්‍රි එකේ ලෙජන්ඩ්ස්ලා දෙන්නෙක්. ඒගොල්ලන් ශාරුක්ගේ සින්දු ඉඳලා සින්දු ගණනාවක් හදපු දෙන්නෙක්. ඉතින් මගේ වාසනාවට මම ඒගොල්ලන් මට පොඩක් උදව් කරනවා. ඉතින් මම ඒගොල්ලන්ට සින්දු හදා දැන් ඒගොල්ලන්ගෙන් මොකද ඒගොල්ලන් සීනියර්ස් වනේ ගොඩක් එහෙ. ඉතින් ඒගොල්ලන්ගෙන් අයිඩියාස් ගන්නවා. ඒගොල්ලන් තමයි පොඩක් ගයිඩ් කරන්නේ. right. එතකොට මේ චෙන්නයි වලත් ගොඩක් වැඩක් කරා මම දැක්ක මේ කරුණාස් එක්ක එයාගේ ෆිල්ම් එකට චෙන්නයි වල බෑනේ කරන්න අපිට. ඇයි ඒ? චෙන්නයි වල කේස්නේ. ඇයි ඒ? මම සිංහලනේ බ්‍රෝ මට ඒ වැඩ ගන්න චුට්ටක් කේස් තුන ඒ කාලේ. ඒම දෙයක් තියෙනවද? ඉතින් ඒ නෑ කාලේ තිබ්බා. නෑ දැන් ඔව් ඒ කාලේ හරි මම තේරෙනවා මොනවද කියන්නේ කියලා. හැබැයි ප්‍රොඩක්ට් එක හොඳ නම් නෑ ඒ කාලේ තිබ්බා. දැන් පොඩ්ඩක් ඒක අඩුයි. ඕකේ. එච්චර ඕනේ නෑ. විජයන්තනී දන්නවනේ ඔය කියලා දෙන විජයන්තනීගේ විජයන්තින ලෙටර් එකකුත් ආවනේ මේ දවස්වල ටැමිල් ඊලම් එකේ මාව වැඩ කරන්න එපා කියලා. right. එතකොට වේටකාරන් CD එකේ මගේ නම තිබ්බේ ඉරාජ් වීරරත්නම් කියලා. ඇත්තට ඔව් අදත් ගිහලා බලනවා ඉරාජ් වීරරත්න නෙමෙයි තියෙන ඉරාජ් වීරරත්නම්. ඒ කියන්නේ ස්පෙලිං මිස්ටේක් එකක් නෙවෙයි. නෑ නෑ ඒක. ඒක දැන් ආයි චෙන්නයි වල වැඩ කරන්න කිසිම අදහසක් නෑ. නෑ චෙන්නයි වල කරුණාශ්‍රේම මගේ හොඳ යාළුවෝ. මං විජයන්තනීවත් අන්තිමට හම්බුණා. මේ ලංකාවට ආපු වෙලාවේ. මාර හොඳ කැරක්ටර් එකක් ගොඩක් අයට උදව් කරන කැරක්ටර් එකක්. හැබැයි මට ඊට වඩා මේ අරහේ ස්කෝප් එකක් තියෙනවා කියලා. නෑ කිසි ප්‍රශ්න නැහැ. මෙහෙ සමහරට මාව ලේබල් වෙලා තියෙනවනේ එක එක ඒක දේවල්. ඇත්තට පොලිටික්ස් නෑ. ඔව්. ඒගොල්ලන්ට ඒවා අදාළ නෑ. හ්ම්. ඉතින් චෙන්නයි වල පොඩි පොඩි ප්‍රශ්න ඒ කියන්නේ මම වැඩ කරනවා නම් එහෙ මාව දන්නවනේ මගේ පොලිටිකල් බෑග්ග්‍රවුන්ඩ් එකයි ලේබල් වෙලා තියෙන දේවල් එක්ක මම හිතුවා මම ඒ කාලේ නාස් කරනවා මම පොඩ්ඩක් අරේ ෆෝකස් කරොත් මට එහෙ ලේසි කියලා. මොකද ඒගොල්ලන් හරි එහෙ ඉන්න අය හරි උදව් කරනවා එක්ක එක්නාට එනර්ජි එකට මම ආසයි. දැන් එතකොට දැන් කියමුකෝ දැන් you are not the first to do a Hindi album. හරිද? හින්දි ඇල්බම් එකක් කරන්නේ මම මේ සිංගල්ස් එකත් දානවා. ඇල්බම් එකක් තමයි මම ටාගට් කරන්නේ. ඔව් කවුද මේ මම ෆස්ට් නෙමෙයි ලංකාවේ දාලා ගොඩක් තියෙනවා. ආටිස්ට්ලා කරලා ඔව්. තියෙනවා ඇල්බම්ස්. එතකොට එතනදී ඔයා බලලා තිනවා ඒකට හම්බ වෙන ප්‍රතිචාර එතනින් කොහමද ඒගලන් ඉස්සරහට ගියේ කියන එක. ඒක ඔයාට ඔයා වැඩි කල්පනා කරාද ඒක නැත්නම් මම මෙහෙ කරපු කවුරුත් ඒවා බලන්නේ නැහැ. අදාළ නැහැ. නෑ. හරි. මොකද මේ ඇයි? මට අපිට මතකයින අපි අහංකාර නගරය කරලා ඒක MTV ඉන්දියාව වල ප්ලේ වුණාම පළවෙනි සිංගල සින්දුව ප්ලේ කරපු MTV ඉන්දියා එකේ. ඒ කාලේ අපි ගිය විදියයි දැන් එහෙ රෙකෝඩ් ලේබල්ස් වල ඇත්තටම ඉන්න හැමෝම මම අඳුරනවා. දැන් හොඳ කොන්ටැක්ට්ස් එනවා ඒ කට්ටිය ගොඩක් අඳුරනවා. ඉතින් තාම නෙට්වර්ක් කර කර මට දැන් ඕනේ හොඳ සින්දු ටිකක්. ඒ සින්දු හොයාගෙන යනවා මම දැන්. right. ඊට ලංකාවේ කවුද කම්පිටිෂන්? බය නැතුව කියන්න. ෂුවර්ද? 100%. නම කිව්වට කවන්නද? අවුලන්නේ. ෂෆ්රාස්. නෑ සතුටුයි හැබැයි කියන්න ඇත්ත කියන්නකෝ. කම්පිටිෂන් එම ඉන්නවා මට කම්පිටිෂන් කියලා දැන් නෑ. මං ඉස්සර පොඩි ආතල්ලයක් ගත්ත බාත්‍ය සන්තුෂ් එක්ක පොඩි වලියක් දාගත්තාම ඉස්සම ඒකෙන් ඒගොල්ලන් සින්දුවක් දානවා අපි සින්දුවක් දානවා. ඒ වගේ. ඉතින් ඇත්තටම ඉතින් අපි ඉතින් දැන් හදාගෙන තියෙනවනේ දේවල්. ඒ කියන්නේ තැනකට ආවන් පස්සේ අපේ කොන්සර්ට්ස් කරනවා සෝල්ඩ් අවුට් වෙනවා. සින්දු අපි රේඩියෝ ටීවී channel අඳුරනවා. ඒක කම්පිටිෂන් නෑ කියලා නෑ. ඉතින් එහෙම ඒක එක අතකින් නරකයි. පොඩ කම්මැලි වෙනවා. ඔයා හරි ආසනේ ඔයගේ ආතල් වලට. මගේ මම හිතන්නේ දැන් අලුත් ආතල් ඒ ආතල් එක වෙන තැනකට ගියා දැන් මේ අපි ඒකටත් එමු. ඒ ආතල් ටොපික් එකටත් එමු. දැන් අපි මෙතනින් නම් පටන් ගමු. දැන් මියුසික් එකකින් පිට ගිහින් අපි ඔයාගේ කැමති ටොපික් එකට යමු. මොනවද මම කැමති කියන්න බෑ. අපි පටන් ගමු අරගලේ කාලේ ඉඳන්. එතන ඉඳන් අද ඉරාජ් එතන ඉන්නවා. පොලිටිකල් ප්‍රෝග්‍රෑම් එකකුත් කරනවා. පොලිටිකලි හොඳටම එක්ස්පෝස් වෙලා ඉන්නවා දැන් ලංකාවේ. හරිද? නිවුස් වලත් එනවා. හරිද? ප්‍රෙස් මීට් වල ඉන්නවා. මොකද ඊටපු ගමන් ඇයි ඒ වගේ ලයින් එකක් තේරුවේ ඇවිල්ලා? ඒ කියන්නේ ලයින් එකක් තේරුව කියන්නේ ඒ කියන්නේ දැන් ඔය එතනින් කෙලින්ම මියුසිෂියන් කෙනෙක් හැටියට පෝස් එකක් දාලා
දැන් ඔයා එනවා වෙනත් කැරක්ටරක් වගේ ඉස්සරහට කියන්නේ social service political or you want to empower or whatever how did you go there එතනට කොහමද ගියේ එතනට ගියේ ඉතින් මෙහෙම ඉතින් මගේ මම සමහර දේවල් ඔය ඔයගලන් දකින්න නැති දේවල් තියෙනවා මම ඔය බය නැතුව කියන්නේ මේ cancer ප්‍රෝග්‍රෑම් patients එකේ නම වලට unmute ඔව් මම ඔය ගොඩක් කැන්සර් පේෂන්ට්ස්ලාට උදව් කරනවා ෆන් එක්ස්පන්ස් එකතු කරලා ජීවිත බේරගෙන තියෙනවා ඒ වගේම මම ගොඩක් පන්සල් එක්ක සම්බන්ධයි ගොඩ හදලා තියෙනවා ගොඩක් උදව් කරනවා මිනිසුන්ට උදව් කරනවා ඉතින් කවුරු හරි කෙනෙක් මගේ ළඟට ඇවිල්ලා කිව්වොත් මට මේක උදව් කරන්න කියලා මම අනිවාර්යෙන් කරනවා ඉතින් රටට වැඩක් වෙන දේවල් කියන්නේ ගොඩක් දේවල් මම වැඩ කරලා තියෙනවා through social media ඉතින් එතකොට ඉතින් සමහරලාට ආණ්ඩුවේ වැරදි ගැන කතා කරා මම සමහර දේවල් එතකොට සමහර ආණ්ඩුවේ මට ගහන්න පටන් ගත්තා ඒ කාලේ ඉඳලා ඊට පස්සේ ඒ කොන්ෆ්ලික්ට්ස් ඇති වුණා ඉතින් දැන් මම ප්‍රෝග්‍රෑම් එකක් කරනවා ගොඩක් පොපියුලර් ස්පෙෂලි ශ්‍රී ලංකන් සිංගල් ඩයස්පෝරා එක ඉන්නවා මාත් එක්ක ලොකු පිරිසක් ප්‍රෝග්‍රෑම් එකේ ඉතින් ඒක මගේ ෆ්‍රීඩම් එක මට කියන්නේ මට කතා කරන්න නිදහස තියෙනවනේ ඉතින් එතකොට මම මගේ වොයිස් එක දාන විදිහට සමහර අය ඒකට කැමති නැහැ. සමහර අය ඒකට කැමති. ඉතින් ඒක මගේ නිදහසයි. ඉතින් ඒක මියුසික් සහ පොලිටික්ස් ඒක මගේ වොයිස් එකේදී මට එළියට දාන්න පුළුවන්. මට කැමති දේ මම කියනවා. 100%. ඉරාට නිකන් සමහරවල් නේ තනියෙන් ඉන්නකොට දුකක් හිතෙන්නේ නැද්ද මුළු ලංකාවම සෙලිබ්‍රේට් කරාවා කාලයක් තිස්සේ. එතනින් එහෙම දැන් ඔයා තෝරපු ලයින් එකත් එක්ක ඔයාගේ මේ ෆෑන් බේස් එක නැත්තම් ඒක කැඩෙනවා. ඔයාට ඒක දුකක් නැද්ද? ඒ කියන්නේ ඔයාට ආදරය කරපු කට්ටියද මම කොන්සර්ට් කතන්දරේ ඒක වෙනස් කතන්දරයක්. මේමයි. මට සමහර ලංකාවේ ඉන්න ආටිස්ලා මේම ඇත්ත දැකලා ඒව ගැන කතා කරන්නේ බයයි. මොකද ජනමතය එක තැනක නම් තියෙන්නේ ඒක ගැන කතා කරන්නේ නැහැ. මම උදාහරණයක් දෙන්නම් අරගලය. මං කිව්වා අරගලයට කොහෙන්ද සල්ලි ආවේ කියලා. හරිද? ඒතර අරගලයට සපෝට් කරපු අය ඒ කාලේ ඒ ලොකු විරෝධයක් ඇවිල්ලා රටේ ප්‍රශ්න තිබ්බා. හැබැයි එතකොට ඩොනල්ඩ් ට්‍රම්ප් පවා කිව්වනේ US ඒඩ් එකේ මෙහෙට සල්ලි ආවා මේ ආණ්ඩු මාරු කරන්න කියලා. එතකොට ඒ වෙච්ච දේවල් මේ සෝෂල් මීඩියා ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා එළියට ගිහිල්ලා සල්ලි අරගෙන කරපු දේවල්. ඒක බිස්නස් එකක් සම්පූර්ණම. ඊට පස්සේ ඒවා අපි දැක්කා. ඉතින් ඊට පස්සේ ඒක ගැන මම හඬක් නැගුවා. මං කිව්වා මේක වෙන්නේ කියලා අන්තිමට මේ රටේ තියෙන ගෙවල් ගිනි තියලා ඒක පිටිපස්සේ කවුද ඉන්නේ අපි මේ සෝෂල් මීඩියා වල ප්‍රෝග්‍රෑම්ස් වල කිව්වා. ඉතින් ඒක ප්ලග් ඇන්ඩ් ප්ලේ වගේ දැන් කෙලින්ම බංග්ලාදේශ් නේපාල අපි දකිනවනේ මේ වෙන සිස්ටම් එක එකම විදිහට යන්නේ. එකම ටෙම්ප්ලේට් එක. එකම විදිහටම යන්නේ. ඉතින් එතකොට ලංකාවේ ඒ කරපු දේවල් ගැන මම ගොඩක් ඉන්ෆර්මේෂන් එහෙම තියාගත්ත දවසක එළියට දාන්න. ගොඩක් ඉන්ෆර්මේෂන් මගේ ළඟ තියෙනවා. ඉස්සරහට මම පොඩි ඩොකියුමන්ටරියක් කරනවා. එතකොට ඔයගලන් දන්නේ නැති ගොඩක් දේවල් මම දන්නවා ඇත්තටම මේ වෙච්ච දේවල් ඇතුලේ. ඉතින් ඒ දවස්වල මම ඒකට හඬක් නැගුවම අපේ ස්ටුඩියෝ ගිනි තියලා කඩලා මිනිස්සු කෑ ගැව්වා. මම නම් එක දෙයකට බය නැහැ. ස්ටුඩියෝ නෙමෙයි මොනවා කරත් මම බය නැහැ. මම මගේ වොයිස් එක එළියට දානවා. මම හැමදාම ඇත්ත කතා කරන්නේ. තව අවුරුදු 10කින් 15කින් 20කින් ගියයි. මූ විතරයි එකම ආටිස්ට් ලංකාවට මෙහෙම ප්‍රශ්නයක් වෙනකොට මේ ගැන කතා කරපු අනිත් පැත්තට අගේන්ස්ට් හිටපු මොකද ඒ වෙලාවේ මිලියන ගාණක් මාත් එක්ක අගේන්ස්ට් හිටියේ. හැබැයි දැන් ටිකෙන් ටික මිනිස්සු මම ගමට යනකොට මිනිස්සු දැන් කියනවා ඔයා කියපු දේ හරි කියලා. ඕකේ. කොහොමද එදා ඔයාගේ නිවස ඒ කියන්නේ මහගෙදර සිද්ධියක් වෙනවා එතන. ඔව්. එදා ඔයා නෑ ඇහි. හැබැයි අපි ෆෝන් එකෙන් කතා ඉගෙන හිටියා එදා අර මේ කියන්න කැමතිද එදා අර කොයිද හිටියේ ඊට පස්සේ කොහමද ආවේ ඊට පස්සේ අපි හැමෝම දැක්කා ඔයා ගෙදර ගිහිල්ලා වීඩියෝ එකක් දාලා තිබ්බා ගොඩක් you were very emotional නෑ එදා හිටියේ මම මේ ඇත්තටම ටෙම්පල් ට්‍රීස් අලිගහ මන්දිරේ මහින්ද රාජපක්ෂ හිටපු අගමැතිතුමා එතන වට කරලා තිබ්බ මිනිස්සු. එතකොට එතනින් ඒ වෙලාවේ බේරගන්න කවුරුත් ආවේ නෑ. ඒතකොට මමත් ඇතුළේ හිටියේ හිර වෙලා. එළියට යන විදියක් තිබුණේ නෑ මිනිස්සු වට කරලා. ඒලා තා පොඩ්ඩෙන් මාරනවා මේ මහින්ද රාජපක්ෂ හිටපු අගමැතිතුමා ජනාධිපතිතුමා. ඉතින් ඒ වෙලාවේ අපි කොහොම හරි එතන ඉඳලා එළියට ගියා. පැනගත්ත පාන්දර. ඕකේ. කොයිද ගියේ? මං එතනින් ගියේ මෙහෙ මගේ අපාර්ට්මන්ට් එකට ගියේ.
යනකොටත් මාව සෙට්ටක් අල්ල ගත්තා ආ. වාහන එක තොර මං පිටිපස්ස ගියේ මව හොඳ හොඳ කතා හොඳ එක්ස්පීරියන්ස් එදා ගෙදර තත්ත්වේ එදා අම්මා තාත්තා නංගි කොහොමද ෆිල් වුනේ අදේ ගලංකොයද ඉන්නේ ද ඔයා බයනෑ කියලා දැන්වා කිව්වා ගෙදර තත්ත්වය කොහොමද ගෙදරත් ඒ වෙලාවේ මං කට්ටිය එළියට අරන් තිබුණේ අම්මා හිටිය වෙර තැනක ඔය තාත්තා ගෙදර හිටියේ තාත්තා ගෙදර හිටියේ. ඉතින් මගලන් ආවා කුඩු කරා ඔක්කොම ගෙවල් ටික ඉස්සෙල්ලා එම බඩු ටික හොරකම් කරා හොරකම් කළා ස්ටුඩියෝ ඔක්කොම ටික කැඩුවා අපේ තිබ්බ දේවල් හාඩ් විනාශ කරා ඔක්කොම ටික ඊට පස්සේ එච්චරයි මට මතන් එතනින් එහාට මගේ ස්ටුඩියෝ එක කැඩුවා මගේ ඒ කඩපු ස්ටූඩිය එක වගේ 10 ගුණයක ලොකු ස්ටුඩියක් හැදුවා. දැන් මේ එදැන් පස්සෙද ඔයා නිකන් අර හිතට ගත්තේ නෑ මම දැන් මේක නිකම් පර්සනල් වුණා මගේ ගේ කැඩුවා ස්ටුඩියෝ එක කැඩුවා මන් දැන් 100% against ඉන්ඩිය යන්නේ හැම දෙයක්ම ගැන කතා කරන්න යනවා ඔයා පර්සනල් ගත්තද ඒක නෑ එහෙම පර්සනල් ගත්තේ නෑ ඉතින් ඒකට කඩපු ගිනි තියපු ඒවට සම්බන්ධ මේ ආණ්ඩුව මේ ආණ්ඩුවේ කට්ටිය තමයි ඒ ගිනි තියලා මේ වැඩේ ගොඩක් මුළු රට වටේම කරේ ඒක පොලිස් රිපෝට්ස් වල බව තියෙනවා ඒක මං කියන්න ඕනේ නෑ වගකීමෙන් කියනවද ඒක වගකීම් අයියෝ මං වගකීමෙන් කියන්නේ මේ ඒ පොලිස් රිපෝට්ස් පාර්ලිමේන්තුවත් ඒ ගැන කතා කරා වැඩිපුරම මේ JVP එකේ හිටපු කට්ටිය තමයි මේ ගිනි තියන්න සියලුම දේවල් වලට මුල්ුණේ කියලා ඒ පර්සනල් දැන් නෑ ඉතින් එහෙම ගිනි තිබ්බා ඒ අයට සබාධර්මයෙන්ම ඉස්සරහට දඬුවම් දෙයි රිවෙන්ජක් ගන්න එහෙම අයිඩියක් නැහැ මම මොකටද රිටර්න් එකක් වගේ දෙන්න එහෙම රිටර්න් ඕනේ නෑ රිටර්න් හම්බ වෙයි උඩින් එහෙමද ඒ නිරාද්දෙන් ගොඩක් චේන්ජ් වෙලා නේ ඉස්සර නම් ආතල් එකට නෑ මොනාරයක් කරන්න ඕනේ දැන් නිකන් පොඩ්ඩක් එකනේ මචෝ වෙලාද ඔයාගෙන් ඉගෙනගෙන මගෙන් ඉගෙනගෙන ඉරාජ් මන් දෙයක් දැක්කා ඒක මම පෞද්ගලික කනගාටු වෙන දෙයක් එන මම රටෙන් පිට ඉන්නේ අවුරුදු 15ක් කටාරවල ඉන්නේ අපේ ශ්‍රී ලංකා පාස්පෝර්ට් ඉන්ඩෙක්ස් එකකින් අපි 91st ස්පේස් එකේ ඉඳන් 97 ගිහින් මොනවද හිතන්නේ ඒක ඒකට ඉතින් හේතුව මේ රටේ හිටපු පාලකයෝ මං මේක ප්‍රෝග්‍රෑම් එක කොච්චර දිගද කතා කරන්න පුළුවන්ද හොඳට ඕන තරම් කතා කරමු හරි අපි මේ රටේ අපි ගත්තොත් නිදහස ලැබුණ දවසේ ඉඳලා මේ රටේ හැමතිස්සෙම එක කණ්ඩායමක් හැමතිස්සේම ප්‍රොටෙස්ට් කරනවා රටේ මොන දේ කරන්න ගියත් කකුලෙන් අදිනවා කිසි දෙයක් කරන්න දුන්නේ නැති කණ්ඩායමක් හිටියා ඊට පස්සේ යුද්ධයක් තිබ්බා ඉතින් ඒතර මේ රටේ ත්‍රස්තවාදී කණ්ඩායම් දෙකක් තියෙනවා එකක් තමයි JVP එක එකක් තමයි LTT එක මේ දෙකම හින්දා මේ රටේ විශාල වශයෙන් මේ රටේ අපි මං කියන එක ඕනේ ඔයගලන් YouTube එකට ගිහලා බලන්න දැන් මේ කණ්ඩායම මේ ආණ්ඩුවේ ඉන්න අය ඉස්සර කියපු දේවල් බලන්නකො මොනවද කියලා ඉස්සර මොනවද කිව්වේ දැන් ඔය විදුලි බණ මණ්ඩලයේ ප්‍රයිවටයිසේෂන් නම වෙනස් කරන ඒවා ගැන වෙනම කතාවක් කිව්වේ පෝට් සිටි එක හදනකොට කිව්වා ගල් කියුබ් මෙච්චර කියලා එතකොට හයිවේ හදනකොට කිව්වා මේ බල්ලා මේ පැත්තට මාරු වෙන්න බෑ මේ විනාශයක් කරන්න කියලා කිව්වා හැබැයි ඒ අයම දැන් ඒ ප්‍රොජෙක්ට්ස්ම කන්ටිනියු කරනවානේ ඒ කියන්නේ මේ මීරිකම කඩවත හයිවේ එක නැවතුනේ මීරිකම කඩවත හයිවේ එක නැවතුනේ පඩු කරද ගහක් අල්ලගෙන මේගොල්ලන් කිව්වා මේ ගහින්ද ලෝකෙටම ලංකාවටම එකයි තියෙන්නේ ඒකින්ද මේ කපන්න බෑ කිව්වා අන්තිමට ඒ ගස් විශාල ප්‍රමාණයක් මෙහි වැව්වා මිනිස්සු හැබැයි ඒ ගහින්ද අන්තිමට රටේ බිලියන ගාණක් පාඩු වුණා ඒක සම්පූර්ණම කරේ JVP කාන්තාවත් තමයි එතන ප්‍රොජෙක්ට් එක ඒක සම්පූර්ණ හැන්ඩල් කරලා මේක ඩිලේ කරේ සම්පූර්ණ එතකොට අපි ගත්තොත් ඔය විදුලි බලාගාර ඔය නම් සියලුම දේවල් මේවා ගැන හැම එකම එතකොට මේ රටේ ට්‍රාන්ස්ෆෝමර් ගිනි තියලා බස් ගිනි තියලා ඒ කාලේ මම නම්බර්ස් පිටින් කියන්නම් බස් විශාල ප්‍රමාණයක් මේ රටේ විශාල පොදු දේපල විනාශකරු කණ්ඩෑමක් තමයි දැන් මේ වලට ඇවිල්ලා ඉන්නේ මේගොල්ලන්ගේ හිස්ටරි එක ඉතින් එතකොට මේ අපි මෙහෙමවත් ඉන්න ගත්තනම ලොකු දෙයක් ඒ කියන්නේ යුද්ධ අපිට යුද්ධෙකුත් තිබිලා 30 අවුරුදු යුද්ධයක අපේ රටේ ඔයගලන්ට දැන් මේ හැමෝටම අමතකයි මේ අලුත් ජෙනරේෂන් එක දන්නේ මේ රටේ ඉන්න ඔක්කොටම අමතකයි මේ රටේ අපි උඩ වවුනියා පැත්තෙන් උඩ ක්‍රොස් කරාම වෙනම පොලිසියක් තිබුණේ වෙනම හමුදාවක් තිබුණේ වෙනම නීතියක් තිබුණේ කියන එක අපිට අමතකයි දැන් ඒ ඔක්කොම අමතකයි මිනිස්සුන්ට එතකොට අපිට අමතකයි දැන් ඉස්කෝලේ යනකොට අපි කොච්චර බයෙන්ද ඉස්කෝලේ ගියේ
අපිට අමතකයි මේ කොළඹ බෝම්බ පිපිරනවා මිනිස්සු ටීවී එක අපි දකිනවා කෑලි කෑලි විනාශල ඒ සියලුම දේවල් අපේ මිනිස්සුන්ට අමතකයි. අපේ මිනිස්සුන්ට මෙහෙම කරද්දි අමතක වෙනවා. ඉතින් එහෙම දේවල් තිබිද්දිත් ඔය 88 89 මේ කොල්ලෝ කී දෙනෙක් ලංකාවේ මැරුණාද? කොල්ලෝ ඇයි මැරුණේ? ඒ ඉන්දියානු ව්‍යාප්තවාදය ඉන්දියාවත් එක්ක අපි වෛරයක් ඇති කරා. ඒ කණ්ඩායම දැන් මේ බලයට ඇවිල්ලා ඉන්න කණ්ඩායම අපි ඉන්දියාවත් එක්ක ලොකු වෛරයක් ඇති කරා ඒ කාලේ. ඉන්දියාවෙන් මේක කරනවා කියලා. අන්තිමට අපි හිර වෙච්ච වෙලාවේ ඉන්දියාවෙන් තමයි අපිට ඩොලර් බිලියන 4ක් ලෝන් එකක් හම්බුනේ. තෙල් ටික ගාගන්න. ඉතින් අපි මෙහෙම ඉන්න එකත් ඇත්තටම ලොකු දෙයක් ශෆ්‍රාස්. Okay. දැන් ඔයාට ඇවිල්ලා now you are a common man. You are not a politician. ඔයා ඇවිල්ලා දේශපාලනයක් නෙවෙයි කරන්නේ. You are a common man. ඔයාට දැන් මේම හැමෝ එක්කම දැන් කියමුකෝ openly කතා කරන එක බයක් නැද්ද ඇවිල්ලා? Especially after what happened in the past few years. එහෙම බයලා ජීවත් වෙන්න බෑ ඉතින් මේ රටේනේ. අපි කියපු දේවල් අපි කිව්වනේ මේ මිනිස්සු සමහර පොලිටිෂියන්ස්ලා කොහොමද ජීවත් වෙන්නේ එකක් එළියට පේනන එකක් විදියක් ඉන්නවා අන්තිමට ඊයේ නිවුස් බලන්න ගවර්න්මන්ට් එකේ පොලිටිෂියන්ස්ලාගේ ඒගොල්ලන්ට තියෙන බිල්ඩින් ඇසට්ස් අනමන එළිය පෙන්නවා. ඔව්. මේ හැබැයි මිනිස්සුන්ට පෙන්වන්නේ අපිට සල්ලි නෑ එළියට ගියාම පෙට්‍රල් ටික ගන්න 5000ක් දෙනවා කෙහෙල් කන දානවා කැබ් එකට නාමල්ට කම්පලේන් කරපු එක්කෙනාට ඊට වඩාත් ඇසට්ස් තියෙනවා කියලා ආරංචි. කාටද? නාමල්ට ඇසට් එකේ කම්පලේන් කරපු එක්කෙනාට ඊටත් නාමල්ටත් වඩා ඇසට්ස් තියෙනවා. ඔව්. කොහොමද බලන්නේ ඉතින් ඔය වීලුවක් වගේද බලන්නේ නැත්නම් මොකද්ද නිකන්? මට දැන් ජෝක් එකක් නේ මේක. ඒ කියන්නේ මට හිතන්න බෑනේ මොකද්ද මේක වෙන්නේ කියලා මේ යන විදිහට ඇත්තනවා. කන්ෆියුස් වෙලාද? අයි ඉතින් දැන් මේ සෙට් එක සම්පූර්ණ එක ඉමේජ් එකක් මිනිස්සුන්ට පෙන්නුවේ. හ්ම්. අපිට සල්ලි නෑ අපි මෙහෙම නෑ අපි මෙහෙම කරන්න කියලා. ඊපස්සේ සෙට් එකක් ආවා එළියට. මේ සෙට් එක ඇවිල්ලි වෙලා මිනිස්සුන්ට එක ඉමේජ් එකක් දුන්නා අපි රට හදනවා කියලා. හ්ම්. අද වෙනකන් කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් රටට ඇවිල්ලා නෑ. හිටපු අදානි පවා ඉන්දියාවේ පැක් කරගෙන ගියා. එතකොට මොනවද දැන් ඔයා කියනවාද අවුරුද්දක් තිස්සේ මුකුත්ම කරලා නැහැ කියලා? ඔයා සිනමන් ලයිෆ් එක පැත්තට ගිහිල්ලා හ්ම්. වටේ බලන්න. හ්ම්. හදලා තියෙන ප්‍රොජෙක්ට්ස් බිල්ඩින් හදලා තියෙන දේවල් ටික. හ්ම්. ඒ කොයි කාලෙද හැදුනේ? කල්පනා කරන්න කවුද කොයි කාලෙද හැදුනේ? මේගොල්ලන් ආවන් පස්සේ කිසිම දෙයක් වෙලා නැහැ. මේගොල්ලන් ආවන් පස්සේ කිසිම දෙයක් පෙන්වන්න මට මොනවද හදපු දෙයක්? පාරක් හදපු එකක් පෙන්වන්න. හ්ම්. මේගොල්ලන් ආවන් පස්සේ කිසිම දෙයක් නැහැ. බස් ස්ටෑන්ඩ් එකක් හදනවා. ඒ වගේ දේවල් තමයි දැන් කරන්නේ. කියමුකෝ දැන් තව අවුරුදු 4ක් තියෙනවා. ඔව්. හරිද? අවුරුදු 4ක්ම කන්ටිනියු කරලා රටට මොනාරි හොඳක් කෙරුවොත් හ්ම්. ඔයා එතකොට එදාටත් මේමද කතා කරන්නේ නැත්නම් එදාට කොහොමද? සව අවුරුදු 4කින් මේගොල්ලන් කරන්න ඉස්සෙල්ලා මේගොල්ලන්ගේ ඉතිහාසය සහ මේගොල්ලන් කරපු දේවල් එක්ක මට නම් පේන්නේ නැහැ මේගොල්ලන් මෙහෙම කරයි කියලා. ඒ කියන්නේ මිනිස්සුන්ව රවට්ටලා මිනිස්සුන්ට බොරු කියලා මේ කියන්නේ මේගොල්ලන් පරණ කියපු කතායි අලුත් කියපු කතායි මේ වීඩියෝ එකතු කරලා මිනිස්සුන්ට පෙන්වනවා සමහර අය කියනවා පිළිගන්නේ නැහැ. එච්චර බොරු කියලා දිනවා මේගොල්ලන්. හ්ම්. ඒ කියන්නේ ලැජ්ජ නැතුව බොරු කියනවා. කිව්වනේ ඔයා කියන්නේ අපි රවට්ටලා තින්නේ. උගන්ඩාවේ සල්ලි තියනවා කිව්වා. හරි. ඊට පස්සේ ඇවිල්ලා මොකද කිව්වේ නෑ ඒක මේ එහෙම එකක් කියලා කිව්වා. අරයාගේ රොකට් එකක් ගැන කතා කරා ඊට පස්සේ කිව්වා නෑ ඒක ඒකෙන් ලංකාවට සල්ලි ඇවිල්ලා තිනවා ඒකෙන් සල්ලි බෙදන් කරලා නෑ කිව්වා. රත්තරන් අශ්වය කිව්වා. ලැම්බෝගිනි කිව්වා. කියන්ටේම සෑහෙන බොරු කිව්වා මේගොල්ලන්. හයිවේ එකෙන් මේ කම්පැනි එකෙන් ගහලා ලොකු ගාණක් ගහලා තියනවා කියලා කිව්වා. අන්තිමට මීරිගම කඩවතේ ඒ කම්පැනි එකටමයි දීලා තින්නේ. අඩු ගානේ වෙන කෙනෙක් දෙන්නේ නැහැ. ඒකටමයි දීලා තින්නේ. ඒ වගේ සෑහෙන්න බොරු කියනවා. ඒතර මේ දැන් පාලනය කරන අය ඒගොල්ලන්ට ක්‍රිප්ටෝත් තියෙනවා. මිනිස්සුන්ගෙන් ගිහලා රුපියල් 5000ක් ඉල්ලනවා පෙට්‍රල් ගන්න. උඩ ක්‍රිප්ටෝත් තියෙනවා. දැන් ඉරාජ් මට කියන්න නිකන් මේ තව එකක් කියන්න. ඔව්. මේගොල්ලන් මේ දැන් අපේ ඇත්තටම යුනිවර්සිටිස් ප්‍රයිවටයිසේෂන් ඔය ගැන කෑ ගැහුවනේ. කොල්ලන්ව රවට්ටලා එළියට දාලා කොල්ල ගුටි කාලා යුනිවර්සිටි වල අන්තිමට මේ එකත් මේ ආණ්ඩුවේ JVP එකමනේ සම්පූර්ණයෙන්ම කරේ. මේ නිදහස් අධ්‍යාපනය කියලා හරි. එතකොට දැන් මේ වසන්ත සමරසිංහ කියන එක්කෙනාගේ බිස්නස් එක තමුත් එකම බිල්ඩින් එකක් තියෙනවා. ඒ බිල්ඩින් එකේ ටියුෂන් ක්ලාස් කරන්නේ.
එතකොට ටියවෂන් ක්ලාස් වල ගෙවන්නේ අය එහෙ වට්ටක්ක විකුණලා අහිංසක අම්මලාගේ දරුව තමයි ටියවෂන් මේ කල්ලා ක්ලාස් වලට එන්නේ. තොර ඒක මොකක්ද? එතකොට එතන බිල්ඩිමක් ගහලා තිනවා කීයද මේ මිලියන ලොකු ගානක 100 ගානක. ඉතින් අර කියන්න එකක් කරන්න එකක්. ඉතින් ඌව ගැන ඇත්ත කතා කරාම ඉතින් සමහර අයට දැන් කෙලින්ම දැන් ඔයාගේ මියසික් එක තියෙනවා අනිවාර්යෙන් තියෙනවා හරිද but your majority focus is on කියමුකෝ you are trying to be the voice for the country ඒ වගේ දෙයක් තමයි මෙතන වෙන්නේ. ඉතින් ඊට වඩා හොඳ නැද්ද මේ චන්දිල්ලලා පොලිටික්ස් වලටම ගියා නම් තවත් දේවල් කරන්න පුළුවන් කියලා. ඕන්න ඒක ඕන්න මම ඒකට කැමති නෑ. ඔය ඉන්දියාවල විජේ වගේ කෙනෙක් අන්තිම මූවියට කෝටි 200ක් එයාගේ පඩිය ඒක අතෑරලා ඔව්. එයා යනවා පොලිටික්ස් වලට. ඒ වගේ මට ඒක ඕනේ නෑ. මම මේ සින්දුවක් කරගෙන කවදාවත් ඇවිල්ලා පොලිටික්ස් වලට එන්නේ නැහැ. කවදාවත් එන්නේ නැහැ. නෑ. මට දැන් නම් කැමති නෑ ඇත්තට. දැන් නම් කැමති නැහැ. ඔව්. ඉස්සරහට වෙන්න ඒ පුළුවන්. කියන්නේ මේ සිස්ටම් එක අවුල් මේ සිස්ටම් එක සිස්ටම් එකක් තියෙනවද? ඔව් හෙන මේ ඔක්කොම මේ කියන්නේ කොහේ ගියත් වැඩක් කරගන්න බෑ දැන් ඔයා දන්නවනේ. පගාව ගන්නවා යනව ගන්නවා ඒ මිනිස්සු. මට ආරංචිද දැන් පොය පගාව නම්මන ඔක්කොම ගොඩාක් අඩු වෙලා කියලා මම හිතන්නේ ඔයාලට. අඩු වෙලා. අඩු වෙලා කියලා මට හිතෙනවා. හිතනවා කියන්නේ ඔව් ඒක 100% ස්ටොප් වෙලා නෑ. ඒ කියන්නේ ඉතින් මේම දෙයක් කියමුකෝ දැන් MR ගේ ආණ්ඩුවෙත් එහෙ පගා කියන දේ තිබ්බනේ ඇවිල්ලා ඕනම ආණ්ඩුවක ඒක තියෙනවා. හැබැයි දැන් පොඩ්ඩක් මේගොල්ලන් අර ටීවී වල නිවුස් වල පෙන්නනවා අර පොඩි මිනිහා පාස්පෝර්ට් එක ගන්න මොකක් හරි පොලිම මේව ගන්න රුපියල් 500ක්ද ගන්න එකයි. ඒක නැවතුවා ලයිසන් එක ගන්නකොට අර පොඩි ඔය තියෙනවනේ පොඩි ගණන් ගැන වැඩක් කරගන්න. මිනිස්සු දැන් ඕවා තමයි පෙන්නන්නේ එළියට. අම්මට සිරි මේගොල්ලන්ගේ ලොකු අය කරන වැඩ ඉස්සරහට එළියට ඒ ඩීල්ස් ටික කරන බිලියන ගණන් සල්ලි හම්බ කරන ලොකු වැඩ මේගොල්ලන් කරන්නේ. ඔය ඉස්සරහට ඒව ටික එළියට දානවා. ඒව මම එළියට දාන්න ඕනේ නැහැ. දැන් ඒවා මිනිස්සු මේ ඔය අපේ රටේ MP සම ඔය එළියට දායි. අර පොඩි මිනිහට පොඩ්ඩක් පෙන්නලා දැන් ඔය දකුණේ ගියත් අපි දකිනවා බීච් එකයි ඉන්න තියෙන ඔක්කොම මිනිස්සුන් ඉති කර හිටපු බිස්නස් ටිකට ෂොට් එක දෙනවා. පොඩි මිනිහට ගහලා ලොකු මිනිස්සුන් ගැන ලොකු බිස්නස් ටික ලස්සනට මේගොල්ලන් ලොකු වැඩක් කරනවා. ඒවා මේ ප්‍රෝග්‍රෑම් YouTube තියෙන්නේ. තව අවුරුද්දක් දෙයක් යනකොට මිනිස්සුන්ට දැනගන්න හම්බ වෙයි කොහොමද මේගොල්ලන් ගහලා තියෙන ගැහිලි කියලා. දැන් ඔයාගේ ප්‍රෝග්‍රෑම් එක බයිතක් සලාවනේ මමත් ඒක ළඟින් ෆොලෝ කරනවා. එතන ඔයා බය නැතුව දේවල් කියනවා. ඒක මේ ඔයාට අවුලක් වගේ නැද්ද ඇවිල්ලා? හොට අවුලක් වගේ පේනවා. නෑ නෑ මං අහන්නේ ඔයාගෙන්. මට ඒක අවුලක් වගේ පේන්නේ නැහැ. මට ඉරාජ් විරත්න කියන්නේ පෞද්ගලිකව මන් දන්නවා. මං කියන්න ඒට මං උත්තරයක් දෙන්න. ඒ ප්‍රෝග්‍රෑම් එක බලන්නකොට ඒ ප්‍රෝග්‍රෑම් එක අවුලක් වගේ දැනෙනවා නම් වාට ඒ ප්‍රෝග්‍රෑම් එක බලන්නකොට තරහ යනවා නම් ඒ කියන්නේ ඔයා සමහරට මේ ගවර්න්මන්ට් එකට සපෝට් කරන මේ ගවර්න්මන්ට් එක ගේන්න වැඩ කරපු කෙනෙක් වෙන්න පුළුවන්. මම නිකන් කියන්නේ එක්සැම්පල් එක. එතකොට ඒක බලනකොට තරහ යනවා නම් ඒ කියන්නේ මේ ඔයා මේ ආණ්ඩුව ගැන විශ්වාසය තියෙන කෙනෙක්. හැබැයි ඔයා මේ ප්‍රෝග්‍රෑම් එක බලන්න දිගට සහ මේගොල්ලන් කරන දේවල් එක්කදී ඔයාට ඊළඟ අවුරුද්දේ අප්‍රේල් මැයි වගේ වෙනකොට ජූනි වගේ වෙනකොට ඔයාට හිතන්න පුළුවන් අඩේ මේ කියපු දේවල් හරි කියලා. දැන් මේ හැම දෙයක්ම ඔයාගේ මියුසික් එකට මේ එෆෙක්ට් වුණා කියලා හිතන්නේ නැද්ද? නෑ කිසිසේත්ම නෑ. ඒ වා හිතන විදිය. දැන් මම ඕපන්ලි කතා කරන්න. ඔව්. සින්දු මම හිතන්නේ මේ අවුරුදු 2-3කින් 4ක් විතර කරා. එකක් රණ්ඩුකාරී. අනිත් එක ට්‍රේන් සෝං 2 අපි කරා. ඊට පස්සේ ආශාන්‍යත් එක්ක මම සින්දු 4ක් විතර කරා. 3ක් විතර. 4ක් විතර. ඉරා තුනම මම බලන විදිය මං ඕපන්ලි කියන්න. තුනම ෆේල්. බෑ. ඒක එක්ස්ප්ලේන් කරන්න. මම දැන් ඔයා බලන විදිය වෙනස්නේ. මම කියන්නේ තුනම ෆේල් නෙමෙයි. ඒ තුනම තව අවුරුදු මගෙන් 5කින් විතර පස්සේ මට කියන්න මං කොන්සර්ට් එකක ගහනකොට ඔය සින්දු ටික මං කොන්සර්ට් එක ගහනකොට මේ ප්‍රෝග්‍රෑම් එක ලියලා තියාගන්න මං කියන දේ
තව අවුරුදු 5කින් ඔය සින්දු ඔය ටික සින්දු තුන ඔය සින්දු තුන ස්පෙෂලි රණ්ඩුකාරයේ තව අවුරුදු 5කින් 6කින් මම කොන්සර්ට් එකක පර්ෆෝම් කරනකොට රනිදුත් එක්ක හරි ඔය සින්දුවේ වචන ක්‍රවුඩ් එක කිව්වේ නැත්තම් හරි එහෙනම් මේක අපි එදාට මම ඔයාලට මගේ YouTube channel එක දෙනවා ලියලා. මට YouTube channel එකත් ඕනේ නැහැ ඔයාගේ Facebook page උත් ඕනේ නැහැ මට ඕනේ නැහැ මට මගේ දේවල් තියෙනවා ඔයාලට සින්දුවක් අප්ලෝඩ් කරගන්නත් පුළුවන් මගේ channel එකේ. ළඟදී ඒ වගේ මේ පොඩි විහිළුවක් ගියා නේද Facebook page දෙන්නම් YouTube page දෙන්නම් අරගලේට පිස්සෙක් ඌ වැඩක් නැහැ. ඌ ගැන කතා කරන්න වැඩක් නැහැ. එන ඇයි ඒවා වැඩක් නැත්තම් ඒ ඉම්පෝර්ටන්ස් එක දෙන්නේ මම දැක්කලා ලයිව් වෙනවා පෝස්ට් දානවා එච්චර මේකක් නැත්තම් ඇයි ඔයකට රෙස්පොන්ස් දෙන්නේ පිස්සෙක් ඉතින් ඌ අරගලෙන් හම්බ කරගත්ත පිස්සෙක්. ඉතින් ඌගේ ඉන්ෆර්මේෂන් වගේක් තියෙනවා මගේ ළඟ. ඉතින් මම ඉන්නේ ඒවා අවශ්‍යලාවට එළියට දාන්න. දැන් මගේ මේ ට්‍රේන් සොංග් 2 එකේ ඔයා වැඩක් කරා මේ ඒ මොකද්ද අර ඒ ගැන පොඩ්ඩක් කතා කරමු. අදටත් මිනිස්සු මට චෝදනා කරනවා මම දැනන් තමයි වැඩක් උනේ කියලා. ඒ මොබයිල් ෆෝන් එකේ ටෙක්ස්ට් එකක් ආවේ. මොකද ටෙක්ස්ට් එක තිබුණේ? ඒක ඉතින් ඔය ගිහලා zoom කරලා බලන්න. මට මතක නෑ ඒක. මොකක්ද තිබුණේ? මේ අද ඉරාජ් කියන්න මේ මට ඇත්තටම ඒකට මතක මම අදාළ නැහැ කී මේකට මම කිසිම සම්බන්ධයක් නැහැ කියලා නෑ නෑ මේ මියුසික් වීඩියෝ එක අපි කරේ. ඔව්. හැබැයි ඔය ස්පෙસિෆික් කෑල්ලට මං කිසිම සම්බන්ධයක් නෑ නැහැ. නෑ හරි හරි. ඒවා සම්බන්ධයක් නෑ මම දන්නේ නෑ මම කවුද ඒක කරේ කියලා. ඔව්. හරි. ඔත් එක්ක හිටියා ලොකු ටීම් එකක්. ක්‍රිෂාන් හිටියා, ඉන්ෆාස් හිටියා, යව්වනන් BK, කිලබී. දැන් කවුරුත් නැහැ. ඒගොල්ලන් පිටරට ඉන්නවා මං දන්නවා. කවුරුත් ඕනේ නෑ මට ශෆ්රාස් ඉන්නවනේ. නේ කියන්නකෝ ඇවිල්ලා දැන් ඇයි ඒගොල්ලන්ට කායි වැඩ කරන්නේ නැත්තේ? මේ අපේ පරණ සෙට් එකනේ ඇවිල්ලා. මේමයි ශෆ්රාස් කාලෙන් කාලෙට කට්ටිය වැඩ ගන්නවා. ඊට පස්සේ ඒගොල්ලන් රට යනවා. ඊට පස්සේ ඒගොල්ලන් විවාහ වෙනවා. ඊට පස්සේ ඒගොල්ලන්ට රෙස්පොන්සිබිලිටිස් තියෙනවා. ළමයි බලා ගන්න ඕනේ. ඊට පස්සේ ඒගොල්ලන්ට මියුසික් කරන්න වෙලා නැහැ. ඒ කියන්නේ මං උදාහරණයක් ගත්තොත් මගේ යාළුවෙක් හිටියා. එයා එක සින්දුවක් කරා. ඊට පස්සේ ඒක හිට් වුණා. ඊට පස්සේ එයා මියුසික් සම්පූර්ණ ගිව් අප් කරලා එයා ගියා ඩෝහා වලට. ඊට පස්සේ එයාට වෙන මේකක් ආවා. එයා මේ එයාගේ මම වැරදි දෙයක් කියවන්නේ නෑ නෙමෙයි. කියන්නේ ඔයාම කිව්ව දේ වගේ ආගමත් එක්ක ඔයා කිව්වා මියුසික් සම්බන්ධ කරන්න කැමති නෑ. ඔව්. ඔයාට නිදාස් ඕනේ කියලා. ඊට පස්සේ ඔයා වෙන ලයින් එක ගියානේ. එහෙම තමයි මිනිස්සුන්ට කාලෙන් කාලෙට එක එක දේවල් එනවා. ඊට පස්සේ අවුරුදු ගානකට පස්සේ මෙන්න මට කෝල් කරලා එකපාරට කියනවා මචං මායි සින්දුවක් කරන්න ඕනේ කියලා. පස්සේ අර මේ ආයි ආවනි මියුසික් කරන්න. මේ ඉතින් ඒ වගේ තමයි මිනිස්සු කාලෙන් කාලට වෙනස් වෙනවා. දැන් කිලබී හේ වැඩ කරන්නේ කැලිෆෝන් මේ මම දැක්ක අලුතෙන් US. ඔව් ඔව්. කිලබී ගොඩාක් සින්දු කරනවා හොඳ. තාම එයා වැඩ ගන්නවා. මට තාම එයාත් එක්ක හොඳ සින්දුවක් ආවේ නෑ. එයාත් එක්ක අන්තිමට කරේ රාගිනී කියන සෝං එක. ඒකත් සුපර් හිට් එකක් වුණා. එතකොට ක්‍රිෂාන් වැඩ කරගෙන ඔයා සින්දුවක් කරනවා. BK BK වෙනම වෙනම line එක, ඔව්. මේකට ගියා. යව්වනන් ඔව් හිටියා. හිටියා. ඉතින් යවුනන තමයි අපිත් එක්ක අලුත් කලාවක් කොන්සර්ට් එකෙත් පර්ෆෝම් කරා. ඉස්සරහට අලුත් මම ඔය යවුනවත් සම්බන්ධ කරගන්නවා. යවුන කිලබී ඒගොල්ලන්ව සම්බන්ධ ගන්නවා මගේ ඔය හින්දි වැඩවලට. දැන් ඉරාජ් මට කියන්න දැන් ඉරාජ් අපි මේක ඕන තරම්වා කතා කරලා තියෙනවා. ඔය දැන් බඳින්නෙම නැහැ කියලානේ කියලා තියෙන්නේ. Because you need that freedom on a serious note. You need that freedom. ඔයාට ඇවිල්ලා ඔළුවේ ඇවිල්ලා යගේ මේ වෙලාවට ගෙදරට යන්න ඕනේ. දැන් මම නිකන් ආන්නම් පෞද්ගලික ෆිට් එකට මේ අහන්නේ. දැන් මම සමහරක් දේවල් මගේ මියුසික් වීඩියෝස් වල කරන්නේ නැහැ. ඒක ඔයත් හොඳටම දන්නවා. සමහරක් දේවල් මට කරන්නම කැමති නැත්තේ හෙට හරි අනිද්දා හරි මට ඒක මගේ පුතා එක්ක වාඩි වෙලා බලන්න බැරි වෙයි කියලා. දැන් ඔයා ඇත්තටම වෙනස් දේවල් කරා හරිද? ඉන්ටර්නැෂනලි ඇක්සෙප්ටඩ් දේවල් ඔයා ලංකාවේ කරා. ලංකාවේ ඒක ඇක්සෙප්ට් කරේ නෑ. ඔයාට ගොඩාක් විවේචන තිබ්බා. දැන් ඇක්සෙප්ට් කරා. දැන් ඇක්සෙප්ට් කරලාද කියලා කියන්නේ? ඔව්. කොහොමද කියන්නේ? ඔයා සිල් බිඳගත්ත මියුසික් වීඩියෝ එකට ගිහිල්ලා ඒ දවස්වල ඒක නිකන් මේ කිස්සයක් දෙන නෙවෙයිනේ. ඒ කාලේ සෑහෙන කෑ ගැහුවන එකට. ඊට පස්සේ මියුසික් වීඩියෝ ගණනාවක් හැදුවනේ ඒ වගේ ඒ ටයිප්. එතකොට ඔයා ගිහලා බලන්න ඒ කාලේ මිනිස්සු බැනපු කමෙන්ට්ස් තියෙනවනේ ඒ වීඩියෝ එකට. ඊට පස්සේ දැන් බලන්න ඔයා ඊළඟ ජෙනරේෂන් එක
ඒ බැනපු අයට බයින උඹලා මහා ගෝත්‍රික මිනිස්සු කියලා දැන් ඉන්න ජෙනරේෂන් එක ඊට වඩා විවෘතයි අලුත් ජෙනරේෂන් එක. ඒගොල්ලන්ට nothing ඕක. ඉතින් ඒ කාලේ බැන්නට ඒ සින්දුව මේ පාර මං අලුත් කලාවක් එකේ ප්ලේ කරා. අලුත් කලාවක් එකේ සෝං එකේ කෑල්ලක් මම ප්ලේ කරා. මම දැනේ මේ පාර හිටියා 20000කටත් වැඩිය සෙනගක්. ඔක්කොම මේ සින්දුව කිව්වා. සිල් බින්ද ගත්තේ. එතකොට ඒ දවස්වල එච්චර ඒ සින්දුවට බැන්න. හැබැයි ඒක අන්තිමට රේඩියෝ එකේ කොච්චර ප්ලේ වෙනවද ඒ සින්දුව. අද වෙනකොටත් රේඩියෝ එකේ සෑහෙන ප්ලේ වෙනවා ඒ සින්දුව. හරි. දැන් ඒක අර වාකි ඕගලන් මම කියපු ඕගලන් හිට්ස් කියලා බලන්නේ සින්දුවක් එකපාරට YouTube එකේ නම්බර් එකයි මං එහෙම බලන්නේ නෑ දැන්. මං ඒ කාලෙම කාලයක් බැලුවා. මං එහෙම නෙමෙයි බලන්නේ. මං බලන්නේ හොඳ ප්‍රොඩක්ෂන් එකක් විශේෂයෙන්ම රණ්ඩුකාරී සෝං එක මම කරපු මං කියනවා one of the best songs කියලා මං කරපු. ඒකේ බීට් එක මික්සිං මාස්ටරිං ඒකේ වෝකල්ස් ඒක ස්ටෑන්ඩඩ් ඉන්ටර්නැෂනල් සෝං එකක්. සද්දේ තියෙන හොඳ ඇෆ්‍රෝබීට් සෝං එකක්. ඒක මෙහෙ සෑහෙන කාලයකට ඉස්සරහදී හිට් වෙන සින්දුවක් සමහරට. සාමාන්‍ය මේ පාර එකපාරට පත් වෙන්නේ නැතු වෙන්න පුළුවන්. හැබැයි ඉස්සරහට මම දන්නවා මේ සෝං එක අනිවාර්යයෙන්ම වෙන සින්දුවක් කියලා. දැන් අපි දෙන්නම කතා වෙලා අවුරුදු 18කට පස්සේ ට්‍රේන් සෝං 2 කියලා එකක් කරා. අපි දෙන්නම ගොඩාක් ආසාවෙන් ෆිට් එකෙන් බලාපොරොත්තුවෙන් කරා. අපිට කොතනද වැරදුනේ රාජත්? වරදුන්නේ නැහැ ඒක. වැරදුන්නේ නැහැ. ඔගලන් ඉන්නේ මේ වෙන ලෝකෙක. මම කියන්නේ මං ඒක අහන්නේ කියලා. ඒ දන්නවද අදටත් මගෙන් කට්ටිය අහනවා ඊයේත් මගෙන් කෙනෙක් ඇහුවා ගෙස් කෙනෙක් ට්‍රේන් සෝං 2 කරන්නේ නැද්ද කියලා. එතකොට කොහමද ඇවිල්ලා ඒක තමයි මම ඔයාලට කිව්වේ අර ඔයගලන්ට සමහර දේවල් තේරෙන්නේ නැහැ කාලයත් එක්ක සින්දු යන ඒවා තියෙනවා. ඉතින් කාලයත් එක්ක මිනිස්සුන්ට මම අර ඔයාලට කිව්වා ආට ඕක එහෙම බලෙන් හිට් කරන්න ඕන නම් අපිට ලොකු බජට් එකක් ලක්ෂ 50ක් විතර අයින් කරලා TikTok ඉන්ෆ්ලුවෙන්සර්ස්ලාට ගාලක් ගෙවලා ලොකු මේ සිනමා එක ප්‍රීමියර් එකක් දාලා ඊට පස්සේ YouTube එකේ Google Ads දාලා බලෙන් පෙන්නලා Instagram Reels හදලා බලෙන් සින්දුව පෙන්වන්න පුළුවන් සෑහෙන ප්‍රමාණයක. එතකොට වාගේ හිතට හිතයි ආරයි සින්දුව හිට් මේ ගොඩාක් ගිහිල්ලා තියනවා කියලා. ඉතින් අවුරුදු 5-6කට පස්සේ අපි සින්දුව ගැන එතකොට කතා කරමු කොහෙද සින්දුව තියෙන්නේ කියලා. එතකොට මම තා අවුරුදු 5ක් ඉන්න වෙනවනේ බලන්න මොනවද වෙන්නේ කියලා. එහෙම ඕනේ නැත්තම් අරක තමයි සොලියුෂන් එක. ඒ කියන්නේ ලොකු ඩිජිටල් කැම්පේන් එකක් කරලා ගානක් වියදම් කරලා මාකට් කරන්නත් පුළුවන්. ෆෝස් ෆීඩ් කරන්න පුළුවන්. පුළුවන් නැත්තම් ඉතින් ඔයා අන්තික ඔයා සින්දුවක් දැම්මම පස්සේ ගොඩක් කලාවට මෙහෙ නෑ. ඒක ගොඩක් මට ඇත්තට මේ ගොඩක් බලපානවා. රේඩියෝ ටීවී channel එකක වැඩ කරන්නේ නෑනේ. ඔයා මෙහෙ නැති හින්දා. ඔව්. නෑ මේ පාර නම් හැම channel එකකටම ගියා. රේඩියෝ හැම එකකටම ගියා. වයි එකට ගියා. හැම එකකටම ගියා. මේ හැබැයි ඔව් කලින් නම් මට ට්‍රේන් සෝං 2 එකත් මම ලංකාවේ හිටියේ නෑ රිලීස් කරනකොට. ඒක බලපානවා නම් තමයි. ඊරාජ් අපි අන්තිමට මේකින් ඉවර කරමු. දැන් මම 2005 දැක්ක ඉරාජ් තිබ්බ අර එනර්ජි එක සින්දු කරන්න ඕනේ ප්‍රූව් කරන්න ඕනේ. දැන් ප්‍රූව් කරලා ඉවරයි. ඒක වෙනම දෙයක්. ඒ ඉරාජ්ව අපිට ආයි ශ්‍රී ලංකන් මියුසික් ඉන්ඩස්ට්‍රි එකේ දකින්න පුළුවන්ද? along with your Indian album අපිට අපි කියන්නේ ඔයාට ආදරය කරපු පිරිසක් ඉන්නවනේ. හරිද? ඒ පිරිස ඔයා ආයි සතුටු කරනවද මියුසික් වලින්? ඔව් හැමදාම. මම තාම කොන්සර්ට් පර්ෆෝම් කරනවා. මම තාම මෙහි රටේ ඉන්නේ. මම තාම රේඩියෝ ටීවී ප්‍රෝග්‍රෑම්ස් කරනවා. මම YouTube ප්‍රෝග්‍රෑම්ස් කරනවා. මං මගේ රාජ ඔන්ලයින් මියුසික් ප්‍රෝග්‍රෑම් එකේ අලුත් රැප් ආටිස්ට්ලාට හෙල්ප් කරනවා. ඉතින් මට පුළුවන් හැමදේම මං කරනවා මේ රටේ. අපි අන්තිමට කතා කරමු රාජ් මේ ෆ්‍රැන්චයිස් එක අලුත් කලාවක් කියන ෆ්‍රැන්චයිස් එකක් දැන් වෙලා තින්නේ. දැන් ලෝකේ ශ්‍රී ලංකන්ස් හැමෝටම ඒ නම දන්නවා. මේකේ වෙන්නේ මොනවද කියලා දන්නවා. ඉස්සරහට මොන ප්ලෑන්ස් තියෙන්නේ අලුත් කලාවක්? දැන් අපි ගැව්වා පොට් සිටි එකේ. දැන් ඉස්සරහට මොනවද ප්ලෑන්? අලුත් කලාවක් කොන්සර්ට් එක ඉතින් අවුරුද්දට සැරයක් ලංකාවේ ඒක දැන්
එක රෙජිස්ටයිලල ලංකා තින ලොකුම කොන්සට් එක අලුත් කලාව ඔව් ඒක කිසිම ඩව්ට්න්න ඒකේ ජනිය එක ඒක බ්‍රෑන්ඩිං ඉඳලා එක පටන් ගත්ත තැන ඉඳලා සෑහෙන්න වැඩක් අපි කරා ඊට අමතර අහංකාර නගරේ තම ඊළඟ ලොකුම බ්‍රෑන්් එක අංකාර නගරේ ගියවරුදෙත් සෑහෙන ලොකු හිට්ටක් වුණා නෙක්ස්ටිය මම් පොඩි අලුත් වැඩක් කරන්නවා අපි ආමුක එක පලනතාවට ඔව නෙක්ස්ටිය මං කරනවා කොන්සට් එකක් එකන දැන් අලුත් කලාවක් එකයි මහංකාර නගර කියන ඇති අහංකාර නගර කියන ඇත්තටම රනිදු තමයි එක මේ නාටිස්ට් මම එකක් කරනවා දැන් මගේ ගොඩක් සිින්දු දීනවානේ දැක රැප්වල්ට අමතරව තවත් ෆ්ලෝසෝන්ස් මගේ මියසිකලි මගේ මට තාව වැඩ පෙන්න්න පුළුවන් අලුත් වැඩක් මම් ප්ලෑන් කරගෙනවා අලුත් අලුත් ෆ්‍රන්චයිසක් පටන් ගන්න දැන්න පර ඔව ඒක හැබැයි ඒක එක්ස්පීරියන්ස එක වෙනස් එක වෙනස් එක්ස්පීරියන්ස එකක් ඒක අර ගොඩක් වෙලාවට දැන් මම් පෆෝම් කනට ගොඩක්කාට මං ගොඩක් ප්ලේකනේ ඩාන්ස් මගේ සිින්දුනේ හැබැ මේකේ එක්ස්පීරියන්ස එක දැන් අපි පෆෝම් කරන ඔය සිින්දු මියසිකලි ගොඩක් වෙන තැනක මට ගෙනියන්න ඕන මේක ඒන මගේ මියසික් කැපෑසිටික මට පෙන්න්න ඕනේ ඉස්සරහට මගේ සිින්දුවලි ඒකන පරණ යාලෝටික ඔක්කම ඒකතු වෙනවා දෙතන ඔවු යායුත් එයි අලුත් ඇත්තෙයි ඊට අමතරව මට ඕනේ අර නිකං බෑන්් එකක් ප්ලේ කරන අමතරව වෙන එක්ස්පීරන්ස එක රයි් එනම් අපි ඒක ඉස්සරට බලමු කෝනාද වෙන්න කියලා ඉරජ් තැංකව සෝමච් අපිට තව කතා කන්න ගොඩක් තියෙන හැබැයි අපි ප්‍රෝග්‍රම් එක එන් කරන්න ඕනේ තැන්ක්ස් මගේ ඉන්වයිට එක ඇක්සප් කරලාවට පලනතාට මම ප්‍රශ්න කරලවා උත්තර දෙනවා ඉස්සරට අපි එවගේ දේවල් ගොඩක් කරුම් මම හිතනවා මේක වැඩික් කන්නතු දාගල නෑනෑ අපි ඩිට් කන්න ඔය ඩිට් කන්න ඕනද නෑනෑ මම කිසි දෙයක් එඩිට් කරන්නවා හරි එනම් අපි ප්‍රෝග්‍රම් එක එන් කරමු මේ මටර අවුරුත්තුනක් තිස්සේ වැඩක් පෙන්ඩිං තුනක් නෙමේ අයක තුනක් ගෙන අපි ට්‍රේන් සොන් ටූ කරේ කිය 2022ද 23 හරි අවුරුද් දෙකක් මේ 24 ගියවුරුද මට වැඩේ පටන් ගන්න කිව්වේ චුටකින්න ඔව් තියෙන ඔක්කොම ටෙක්ස්ට් තියෙනවා කාලේ ස්ටුඩියෝ එක පොඩ්ඩක් හදන්න පොඩ්ඩක් කල් ගියා බට් මම ඉක්මනට ඒක කළා ඉක්මනට දාමු ද ස්ටුඩියෝ එක වැඩ වෙනවද වැඩ වෙනවා right එහෙනම් all the very best Thank අපි you, ආයි thank you. හම්බෙමු Thank you, Shafra. ආයි ෂෝස් වල හම්බෙමු මේ වගේ කතා බහක හම්බෙමු ඒ වගේ මම හිතනවා නෙක්ස්ට් අලුත් කලාවක් කොන්සර්ට් එකෙත් සෆ්රාස් මේ පාර ප්ලේ කරන්න හිටියේ නෙක්ස්ට් අලුත් කලාවක් කොන්සර්ට් එක පාට හදීසි ලෙඩ හැදෙන්න නැතුව නෑ ඉස්සර මම කන්ෆර්ම් කරා ඒකට ඔයාව බලන්න ක්‍රවුඩ් එකක් ඇතන හිටියා ඔයා ආවේ නැහැ මානිවාරෙන් ඊළඟ එක කරනවා මම හෙට යනවා හැබැයි මං එනවා ඇවිත් ඔයාට ඔයා කියන දෙයක් කරනවා thank you